දක්ෂයෝ ඉන්නවා ලංකාවේ. ඉතින් මේ දක්ෂයන්ට තැනක් හදන්න try එකක් තියෙනවා. ඒ කියන්නේ අපිට තිබ්බ නැති එක මුන්ට දෙන්න හදනවා. හරිද වචනේ? ඔව්, කරුණාකර. හරි. මේ ඉන්නේ ලංකාවේ යූත් චෙෆ් ක්ලබ් ඔෆ් සිලෝන් එකේ සෙට් එක තමයි ඉන්නේ. මේ ඉන්නේ ඒකේ නිර්මාතෘතුමා ඉන්නවා. ඊට අමතරව තව යාළු දෙන්නෙක් සමහරක් ඉන්නවා. එතන මෙයා තමයි මූලිකත්වයේ. මේ ළඟදී ඉන්දියාවේ තිබ්බ තරගයක්. ඉන්දියාවේ අහමදාබාද් වල තිබ්බේ ග්‍රෑන්ඩ් මාස්ටර් කේක් කොම්පිටිෂන් එක. ග්‍රෑන්ඩ් මාස්ටර් කේක් කොම්පිටිෂන්. හරි. ඒක ඒකේ කවුද මෙතන මෙඩල් ගත්ත කට්ටිය අපිට පෙන්වන්න පුළුවන්ද? මේ මෙයා අර පාස්පෝට් එක නැති කරගන්න එක්කෙනා නේ. කන්සන්ට්‍රේෂන් කරලා. කොහෙද ගෙවල් පුතා? කඩුවෙල. දැන් ලංකාවේ මෙඩල් එකක් ගෙනාව සුපිරි කොල්ලෙක්. පොඩ්ඩක් අපි ඔයගොල්ලන්ට අඳුරලා දෙනවා. ටක් ගාලා කේක් හදන කට්ටිය ඉන්නවා නම් ලංකාවේ නම්බර් 1 බෙස්ට් බේකරි කරන ඕනර්ස්ලා මේ වීඩියෝ එක බැලුවොත් මෙන්න මේ ළමයිව කන්ටැක්ට් කරන්න පුළුවන් මෙයාගේ අර මේ වීඩියෝ එක දාන්න හේතුව මං ගාව දැන් පේස්ට්‍රි බේකරි නෑ. මේ ඉන්නේ දක්ෂයෝ ටිකක්. ඔයගොල්ලෝ අලුතින් කේක් ෂොප් එකක් පටන් ගන්නවා නම් පේස්ට්‍රි එකක් බේකරි ෂොප් එකක් පටන් ගන්නවා නම් ඔන්න ඔයගොල්ලන්ට ඕන කරන ෂෙෆ්ලා අපි දෙන්නම්. ඔන්න මට කරන්න පුළුවන් දේ මේ පැත්තෙන් තියෙන රීච් එක මේ පැත්තෙන් ඔයගොල්ලන්ට තියෙන හැකියාවට පාවිච්චි කරනවා. ඕගොල්ලන්ට පුළුවන් එතනින් කවුරු හරි කතා කරොත් මේ වීඩියෝ එකත් එක්ක කමෙන්ට් කරොත් යන්න ඉන්ටර්විව් එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ ප්‍රැක්ටිකල් පෙන්නලා ජොබ් එකට යන්න. ආ නෑ නෑ කවුද? මෙයාත් බ්‍රොන්ස් මෙඩල් එකක් දීලා. ෂා මල්ලි කොහෙද ගියේ? බණ්ඩාරවෙල. ෂා ලේසි නෑ කොල්ලෝ ටික. නඩුව වගේ නේ. කොහොමද බලන්න. මේ වැඩ සාර්ථක වෙන්න කියලා ඒ වගේම ලංකාව පුරාම ඉන්න යං ටීම් වලට යං ෂෙෆ්ලාට සූත්‍රවේදීන්ට ආරාධනා කරනවා. ඔයගොල්ලෝ අවුරුදු 18 20 කෝස් එක ෆලෝ කරන ගමන් ඉන්න අය නම් කෝස් එක ඉවර කරලා ගෙදරට වෙලා ඉන්න අය නම් මේ කණ්ඩායමත් එක්ක එකතු වෙලා බලන්න. එකතු වෙලා තියෙන දැනුම බෙදා ගන්න. මේගොල්ලෝ දන්නවා මේ ෆීල්ඩ් එකේ යන්න ඕන කොහොමද කියලා. මම නම් ප්‍රොෆෙෂනල් චෙෆ් කෙනෙක් නෙමෙයි. මේ ඉන්නේ ප්‍රොෆෙෂනල්ස්ලා. ඒක හින්දා අපි රෙස්පෙක්ට් කරනවා. ආරාධනා කරනවා ඕන කෙනෙක් ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්න. මොකද පේජ් එකක් කියන්න ඕක. Youth Chef Club of Ceylon කියලා අපේ පේජ් එක තියෙනවා. නැත්නම් චමත් පීරිස් මගේ පර්සනල් පේජ් එක තියෙනවා. ඒකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න. අපේ අලුතෙන් සාමාජිකයන් බඳවා ගන්නවා පෙබ්‍රුවරි වල. ඉතින් ඒකට ඇවිල්ලා බැඳෙන්න අපිත් එක්ක ජාතික සහ ජාත්‍යන්තර කොම්පිටිෂන් වලට යන්න පුළුවන්. ඒ කියන්නේ ඊළඟට තියෙනවා අපිට වියට්නාම් වල, ඊට පස්සේ මෝල්ඩිව්ස් වල, මැලේසියා වල. ඉතින් ඒ වලට තමයි ලක්ෂ්‍යයෙන් නම් අනිවාර්යෙන් අපි අවස්ථාව දෙනවා. ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙන්න. ජය වේවා. ඔය පණිවිඩය තමයි දෙන්න ඕනේ. මේ ලස්සන දේවල්.